මම දරාස් එකේ මේක ඕඩර් කළා මිස්ටර් බොක්ස් කියලා දෙන්නේ. ඉතින් මොකද ගන්න ඇතුලේ තියෙන රුපියල් 299යි මේක. මේ 299 වුණේ ඉතින් මම මේක ඇතුලේ මොකක්ද තියෙන්නේ කියලා අපි චෙක් කරලා බලමු. 299 වටනවාද කියලා. මේකේ තියෙන්නේ චේන් එකක්. ඉතින් මට වැඩක් නැහැ. පොඩ්ඩක් මෙතන හොඳයි චේන් එක. ඉතින් චේන් එක තියෙන්නේ චේන් එක තමයි මේ 299 කට මට ආවේ. ඒක පොඩි ගල් වගේ තියෙනවා. මම ඔයගොල්ලන්ට තමයි ඔයගොල්ලන්ගේ අදහස මොකද්ද මේ 299 කොටිනවද? මේ තියෙන්නේ නූලක් නූලකට දාපු චේන් එකක්. එක ගැටේ ගල් තියෙනවා මේකේ මම හිතන්නේ කලර් කරපු ගල්. ඒක තමයි ඉතින් අයිටම් එක. ඔයගොල්ලොත් ඉතින් මිස්ටර් බොක්ස් එකක් ඔන්න ඕඩර් කරලා බලන්න ඔයාලට මොනවද දෙන්නේ කියලා. සාමාන්‍යයෙන් මම නම් හිතන්නේ වටින දේවල් දෙයි කියලා. ඉතින් මේ වගේ කැලි තමයි එනවා නම් එන්නේ. මේක ඉතින් රුපියල් 50කට වටින එකක් ඉතින්. දරාස් එකේ මිස්ටර් බොක්ස් එකේ ඉතින්. ඔයගොල්ලෝ ඕනනම් ඕඩර් කරලා බලන්න. ඉතින් මම නම් රෙකමන්ඩ් කරන්නේ නැහැ. මොකද මේක වැඩක් නැහැ. රුපියල් 200 කරාද.